අදත් ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා MS Excel YouTube channel එකට. අද මම කියන්නේ පොඩි ඉන්ට්‍රෙස්ටිං දෙයක්. ඒ කියන්නේ ලංකාවේ හැමෝම කතා කරන දෙයක්, වැඩ කරන ජනතාව කතා කරන දෙයක් ගැන තමයි Excel එක සම්බන්ධ කරලා කතා කරන්න යන්නේ. right ඒ තමයි tax එක. ඒ කියන්නේ government එකෙන් දාපු Paye tax එක. ඒ කියන්නේ අපි උපයන විට බදු ගෙවන්න ඕන. ඒක බලපානවා මේන්ලිම ලක්ෂයකට වඩා ග්‍රොස් සැලරි එකක් ගන්න වැඩ කරන හැමෝටම. ගවර්න්මන්ට් එකෙන් දාලා තියෙනවා ඒකට පොලිසි එකක්. ඒක තමයි මේ මෙතන ටේබල් එකෙන් පෙන්වලා තියෙන්නේ ඔයගොල්ලන්ට. ඒගොල්ලන් දාලා තියෙනවා ස්ලැබ්ස් 6ක්. ඒ කියන්නේ ටැක්ස් ෆ්‍රී ස්ලැබ් එකක් තියෙනවා ලක්ෂයට වඩා අඩු කට්ටියට 0 රේට් යන්නේ. ඊට පස්සේ ලක්ෂය ඉඳලා 1,41,000 ඊට පස්සේ 1,41,000 1,43,000 ඒ වගේ ස්ලැබ්ස් 6කින් ගවර්න්මන්ට් එක ටැක්ස් චාර්ජ් කරනවා එම්ප්ලොයිස් ලගේ. හරි. දැන් අපි කම්පැනියක් විදියට කම්පැනි පැත්තෙන් අපි එනම් මුලින්ම මේකේ ටැක්ස් එක කැල්කියුලේට් කරන්න ඕනේ. ඒ කියන්නේ HR එකෙන් හරි account එකෙන් හරි මේක කැල්කියුලේට් කරන්න ඕනේ. සමහර කම්පැනි හදන්නේ HR එකෙන්, සමහර කම්පැනි වල ෆයිනෑන්ස් එකෙන් ඒ වගේනේ. එතකොට කවුරු හෝ පුද්ගලයෙක් මේක ඉනිෂියලි කියන්නේ මුලින්ම අපි මේක හදා ගන්න ඕන කොහොමද ටැක්ස් එම්ප්ලොයිස් ලගෙන් අඩු කරන්න කියන එක. ඉතින් මේ ටේබල් එක දැක්කම මේක බලලා අපි Excel එකේදී කොහොමද අපි මේක ලස්සනට ඩෙවලොප් කරගන්නේ, මොන ෆන්ක්ෂන්ස් අපි යූස් කරන්න කියලා අපි මුලින්ම හිතන්න ඕන. එහෙම හිතුවට පස්සේ අපිට පුළුවන් ලේසියෙන්ම මේකට අදාළ ෆන්ක්ෂන් එක දාලා කෙටි කාලයකින් මේ කැල්කියුලේෂන් එක කරගන්න. හරි, මම මෙතන ටේබල් එකක් මම හිතපු විදිහට arrange කරගෙන තියෙනවා. මෙහෙම තිබුණොත් මේක ඩීටේල්, ඒ කියන්නේ එම්ප්ලොයි කෙනෙක්ට උනත් බලා ගන්න ලේසි කියන නිසා මම එම්ප්ලොයිගේ නම දා ගන්නවා. ඊට පස්සේ ග්‍රොස් සැලරි එක සහ රේට් එක. ඊට පස්සේ එයා ඇහුවොත් මගෙන් මොන රේට් එකද මට අදාළ වෙන්නේ කියලා. මේ 6ද 12ද 18ද ඒක මට කියන්න පුළුවන්. ඊට පස්සේ මේ ගවර්න්මන්ට් එකෙන් ඩිඩක්ෂන් ස්ටෑන්ඩඩ් ඩිඩක්ෂන් එකක් තියෙනවා. ඒ කියන්නේ ගවර්න්මන්ට් එකෙන් කියලා තියෙනවා ග්‍රොස් සැලරි එකෙන් මෙන්න මේ රේට් එක වැඩි කරලා මේ කියන ස්ටෑන්ඩඩ් amount එක අඩු කරාට පස්සේ නාගේ තමයි අපි ටැක්ස් විදිහට ගෙවන්න ඕනේ. එහෙනම් ඒකත් ඒගොල්ලන්ගේ ස්ලැබ් 6ටම දාලා තියෙනවා. ඒ කියන්නේ ෆස්ට් ස්ලැබ් එකේදී ඒගොල්ලන් 6ක් charge කරනවා ග්‍රොස් සැලරි එකෙන්, ඊට පස්සේ 6,000ක් අඩු කරනවා. නේන බැලන්ස් එක තමයි ගවර්න්මන්ට් එකට පේ කරන්න ඕනේ. එහෙනම් ඒගොල්ලන් අපේ එම්ප්ලොයි කෙනෙක් ඇහුවොත් මොකද්ද මට අදාළ ස්ටෑන්ඩඩ් ඩිඩක්ෂන් එක කියලා, ඒක නිසා මම එතනටත් ෆන්ක්ෂන් එකක් දාලා ඒකත් වෙනම පෙන්නනවා. ඊට පස්සේ අවසාන වශයෙන් මම Paye tax එක සම්පූර්ණයෙන් කැල්කියුලේට් කරනවා කීයද එම්ප්ලොයිගේ සැලරි එකෙන් අඩු වෙන්න ඕන කියලා. හරි, අපි බලමු කොහොමද රේට් එක, කියන්නේ 1,25,000ක් ගන්න මේ A කියන පුද්ගලයාගේ එයාට අදාළ Paye tax rate එක, කියන්නේ මේ ස්ලැබ්ස් වලින් මොන රේට් එකද එයාට අදාළ වෙන්නේ කියන එක අපි බලමු කොහොමද කැල්කියුලේට් කරන්න කියන එක. මෙතන අපිට මේක බලද්දිම අපිට තේරෙනවා මේකට if function එකක් තමයි දාන්න වෙන්නේ. මොකද මෙතන ස්ලැබ්ස් කීපයක් තියෙනවා අපිට. අපි බලන්න ඕන කොයි රේන්ජ් එක ඇතුළේද මේ එම්ප්ලොයි ඉන්නේ, මොන රේට් එකද අදාළ වෙන්නේ කියලා. එහෙනම් අපි බලමු කොහොමද මේ if එක ඉතා ඉක්මනින් මේකට යූස් කරගන්න කියලා. right, අපි බලමු මුලින්ම අපි equal if කියලා ටයිප් කරනවා. ඊට පස්සේ මොකද්ද මුල්ම කන්ඩිෂන් එක අපේ? ඒ කියන්නේ එම්ප්ලොයි ගේ gross salary එක press කරගන්නවා. row එක කොලම් දෙකම fix වෙනවා. ඊට පස්සේ අපි row එක විතරක් කොලම් එකක් fix කරගන්න ඕන නිසා row එකේ ඩොලර් සයින් එක අයින් කරගන්නවා. හරි. ඊට පස්සේ මෙන්න මේ කියන gross salary එක ලක්ෂයට අඩු නම් 0 රේට් එකනේ යන්න ඕන. මෙතන කියනවා ලක්ෂයට අඩු වෙන 0 රේට් එක තමයි apply වෙන්න ඕනේ. එහෙනම් less than or equals 100,000. ඒ කියන්නේ ලක්ෂය අපි ඒකත් fix කරගන්න ඕන. F4 press කරනවා. ඒක අපිට සම්පූර්ණයෙන්ම fix කරගන්න ඕන row එක සහ කොලම් එක දෙකම. මොකද මේක පහළට දෙන්න බෑනේ මේ ටේබල් එක. මේ ටේබල් එක මේ විදිහට තියෙනවා. මෙතන පහළට තව එම්ප්ලොයිස්ලා ගොඩාක් ඇඩ් වෙන්න පුළුවන්. මොකද එම්ප්ලොයිස්ලා මම මේක රන් දෙන නිකන් 6 දෙනෙක් විතර සාම්පල් එකකට. එම්ප්ලොයිස් 6 දෙනෙක් නෙවෙයි කම්පැනි එකක ඉන්නේ. ඒක නිසා මේ ටික අපි මේක ෆික්ස් කරගන්න ඕන මෙතන. ලක්ෂයක් වුණොත් ලක්ෂයට වඩා අඩු වුණොත් බිඳුව කියන රේට් එක ඔටෝමැටිකලි රේට් එක විතර ගන්න ඕන. හරි, අපි ලොජිකල් ටෙස්ට් එක දීලා ඉවරයි. ඒ කියන්නේ ග්‍රොස් සැලරි එක ලක්ෂයට වඩා අඩු හෝ සමාන වුණොත් මොකද්ද රිසල්ට් එක? value if true. ඒ කියන්නේ මේ රේන්ජ් එකට වඩා අඩුවෙන් තියෙනවනම් මොකද්ද වෙන්නේ? ඒ කියන්නේ මෙන්න මේ කියන 0 රේට් එක ගන්න ඕන. හරි, එහෙනම් මේකත් අපි fix කරගන්න ඕන. F4 press කරලා අපි ඒක fix කරගන්නවා. but දැන් මම මෙතන හදපු විදිහට මට ඩිඩක්ෂන් එකටත් දාන්න වෙන්නේ මේ ෆන්ක්ෂන් එකම තමයි.
කියන්නේ ෆන්ක්ෂන් එකට දාන්න වෙන්නේ. ඒ කියන්නේ ලක්ෂයට වඩා අඩුයි නම් ඩිඩක්ෂන් ස්ටෑන්ඩඩ් ඩිඩක්ෂන් එක කීයද? ඊට පස්සේ 1,40,000 වඩා අඩු නම් කීයද? ඒක නිසා එකම ෆන්ක්ෂන් එක යූස් කරන්න ඕන නිසා මම මෙතන පොඩි ට්‍රික් එකක් දානවා. මෙතන මම ෆික්ස් කරනවා කොලම් එක නෙවෙයි රෝ එක විතරක්. මෙතන රෝ එක විතරක් ෆික්ස් කරනවා. මේ කියන්නේ පහළට එන්නේ නැහැ මේක. බට් මේ පැත්තට ෆික්ස් වෙන්නේ නැහැ. කොලම් වයිස් ඉස්සරහට යනවා. හරි. ඊට පස්සේ value if false. ඒ කියන්නේ මේ රේන්ජ් එක ඇතුළේ නැත්තම් මොකද්ද කරන්න ඕන? අන්න අපි ආයෙම value if false කියන එකට ආයෙම if function එක open කරගන්නවා. ඊට පස්සේ check කරනවා අපි ඊළඟ රේන්ජ් එක. gross salary එක. අපි ආයෙ මේක fix කරගන්නවා F4 press කරලා ඒකෙත් අපි කොලම් එක fix කරගන්නවා. row එක fix කරන්න නැහැ. මේක දැන් අපි මුළු රේන්ජ් එක ගත්තා. ඊට පස්සේ බලනවා 1,41,000යි ලක්ෂය අතර තිබුණොත් කොහොමද? කියන්නේ අපි මුලින්ම මෙතන රේන්ජ් එක ලක්ෂය ගත්තා. එහෙනම් අපි බලනවා 1,41,000 වඩා අඩු වුණොත් කීයද රේට් එක අප්ලයි වෙන්නේ? equal to less than 1,41,647 කියන එක. අපි ඒකත් fix කරගන්නවා F4 press කරලා. මේක තමයි අපේ logical test එක. මේක හරි ගියොත් කියන්නේ value if true නම් අපි ගන්න ඕන 6 කියන රේට් එක. ඒකත් අපි fix කරගන්නවා ඉස්සෙල්ලා කිව්ව විදියට row එක විතරක් fix කරගන්නවා. column එක අපි අයින් කරනවා. ඊට පස්සේ ඒක එහෙම නෙවෙයි නම් ඒ කියන්නේ ඒ රේන්ජ් එක ඇතුළේ නැත්නම් අපි ආයෙම යනවා ඊළඟ if function එකට. ඊළඟ එක check කරන්න මොකද්ද කියලා. p12 එක නැවතත් fix කරගන්න ඕන. ඒක fix කරන්න අපි column එක විතරයි. හරි. ඒක ඊට පස්සේ අඩු හෝ සමාන කියන්නේ less than or equal 1,03,333 ඒක අපි සම්පූර්ණයෙන්ම fix කරගන්නවා. ඊට පස්සේ ඒක ඒ රේන්ජ් එක ඇතුලේ තියෙනවා නම් 112 කියන එක ගන්න. ඒකත් අපි fix කරගන්නවා. row එක විතරක් fix කරගන්නවා. column එක fix කරන්නේ නැහැ. ඊට පස්සේ value if false. ඊය බලන ඊළඟ රේන්ජ් එකට යන්න. if salary එක fix කරගන්නවා අපි column එක විතරක්. less than or equals 1,25,000 ඒක සම්පූර්ණයෙන් fix කරගන්නවා. නම් මොකද්ද ගන්න ඕන රේට් එක 118. ඒකෙත් අපි fix කරගන්නවා row එක විතරක්. හරි. ඊට පස්සේ value if false. ඒක ඒ රේන්ජ් එකේ නැත්තම් මොකද්ද කරන්නේ? ආයෙම අපි if function එකට යනවා. if ආයෙම gross salary එක fix කරගන්නවා අපි column එක විතරක්. gross salary එක අඩු වෙනම් හෝ සමානයි 1,66,667 සම්පූර්ණ fix කරගන්නවා. නම් මොකද්ද වෙන්න ඕන? 24 කියන රේට් එක අපි ගන්න ඕන. ඒක අපි fix කරගන්නවා row එක. එහෙමත් නැත්නම් ඊට පස්සේ value false නම් ආයෙම අපි function එක open කරනවා. if gross salary එක ඒක අපි column එක fix කරගන්නවා. අඩු වෙනම් හෝ සමානයි එසනෝ equal 3,08,333 සම්පූර්ණ fix කරා. නම් 130 ගන්න. ඒක අපි fix කරනවා row එක විතරක්. එහෙම නැත්නම් මොන value if false දැන් තව රේන්ජ් එකක් නැහැ අපිට. කියන්නේ මෙතනින් එහාට යන හැම එකටම ගවර්න්මන්ට් එකේ දෙන්නේ 136ක් ගන්න. එහෙනම් value if false දැන් 30 නැත්නම් 136 ගන්න. ඒකත් අපි ගාලා fix කරගෙන ඒත් row එක විතරක් fix කරගන්න. හරි දැන් අපි මෙතන වරහන් කීපයක් open brackets කීපයක් අපි open කරලා තියෙනවා. ඔයාලට මෙන්න මේ මුල්ම bracket එක open වෙන්නේ black එකකින්. එහෙනම් අපි ඉවර කරන්නත් ඕන black bracket එකකින්. එහෙනම් අපි එතකම්ම අපි brackets ටික close කරගන්න ඕන. 1 2 3 green color purple and black color එකක් ආවා. එහෙනම් අපි open කරපු ඔක්කොම brackets දැන් close වෙලා තියෙන්නේ. enter press කරනවා. අන්න 106 කියලා ගත්ත rate එක. ඒ කියන්නේ 1,25,000 ගන්න salary ගන්න කෙනෙක්ට 106ක rate එකක් තමයි apply වෙන්නේ. අපි මේක මෙතන චොටි ප්ලස් මාක් එක ආවම ඩබල් ක්ලික් කරලා ට්‍රැක් කරලා පහළට දා ගන්නවා. ඊට අපි ඩබල් චෙක් කරලා බලනවා මම මෙතන ඕන අපිට 6ක් විතරක් තියෙන නිසා
මේ රේට්ස් හරිද කියන එක. ඊට පස්සේ ඩිඩක්ෂන් එකකට යන්නේ මේ ෆන්ක්ෂන් එක. මම ඒක නිසා මම මෙතන කොපි කරලා මෙතන පේස්ට් කරාම එයා ගන්නවා මෙතන නම්බර් ෆෝමැට් එක මාරු කරනවා කවුන්ටිං වලට. ඊට පස්සේ ඔටෝමැටිකලිම ඩිඩක්ෂන් amount එක ඉස්සෙල්ලා ඩිඩක්ෂන් amount එකත් මෙතනට ඇප්ලයි වෙනවා. අනේ මේක ආවේ මම මෙතන මේ ෆික්ස් මම තනින් කිව්වේ. ඉතින් මෙතන රෝ එක ෆික්ස් කරන්න මෙතන කොලම් එක ෆික්ස් කරන්න කියන. ඒක පොඩි ට්‍රික් එක තියෙන දෙයක්. ඒක ඉතින් අර අපි මෙතන ටේබල් එක හදනකොට ඒ කියන්නේ මේ ටේබල් එක බලාගෙන ගවර්න්මන්ට් එකෙන් දීපු ටේබල් එක බලාගෙන අපට අවශ්‍ය දේ අපි හදා ගන්නකොට අපි ඒක මුලින්ම හිතන්න ඕන. ඒ කියන්නේ මුලින්ම හිතන්න ඕන අපි මොකක්ද හදන ටේබල් එක. ඊට පස්සේ කොහොමද ඒකට අපි ෆන්ක්ෂන් ටික දාගන්න ඕන. Excel වල මොනවද යූස් කරන්න පුළුවන් ට්‍රික්ස් ටික කියලා. අන්න ඒ වගේ දෙයක් තමයි මෙතන කරේ ෆික්ස් කරන එක මහා සරල දෙයක් Excel වල තියෙන. ඒක අපිට අදාළ තැනට හරියට කරගත්තොත් අපිට පුළුවන් අපේ කාලය ගොඩක් ඉතුරු කරගන්න. right දැන් අපි මේ ග්‍රොස් සැලරි ගන්න කට්ටියගේ රේට් එක හදාගෙන තිනවා ඩිඩක්ෂන් එක හදාගෙන තිනවා. දැන් බලන්න ඕන ඇත්තටම pay tax එක කීයක් ගෙවනවද. ඊළඟ අපි equal ගහලා 1,25,000 ග්‍රොස් සැලරි ගන්න කෙනාට charge වෙනවා 106ක්. කෙන වැඩි කරනවා 106න්. ඒකෙන් එයාට chance එකක් දෙනවා 6,000ක් අඩු වෙනවා. අඩු කරාට පස්සේ මෙතන minus 6,000. ඒ කියන පුද්ගලගෙන් 1,500ක් charge වෙනවා. 1,25,000 ගන්න සැලරි ගන්න කෙනෙක්ගේ. ඊට ඒක අපි ඩ්‍රැග් කරලා පහළට බලනවා හැමෝගෙම කොච්චර ටැක්ස් එකක් ගෙවන්න දෙනවද. මෙන්න මේක තමයි ඊට පස්සේ මෙතනින් පහළට කරන ඕන කෙනෙක්ට මේක ඔටෝමැටිකලි ගන්න පුළුවන්. ඊට පස්සේ මේ මෙතන තියෙනවා ටේබල් එක මේ හදාගෙන තියෙනවා මම මැනුවල්. කියන මැනුවල් ලයින් සෙට් කරලා කලර් සෙට් කරලා සාමාන්‍ය අපි Excel එකක් වැඩ කරනකොට මම මගේ කලින් වීඩියෝ එකක් කිව්වා හැම වෙලාවෙම try කරන්න ටේබල් එකක් හදලා data ටික එන්ටර් කරන්න. මොකද ඒතර Excel එක ඔටෝමැටිකලිම ඒ අදාළ data ටික ගන්නවා one time. අපි බලමු කොහොමද එදත් මම කියලා තියෙනවා ටේබල් එකක් හදාගන්න කියන එක. මම මෙතන මේ ටේබල් එකම ටයිප් කරගෙන තියෙනවා. මම මේක මේ විදිහට අවශ්‍ය රේන්ජ් එක සිලෙක්ට් කරලා ටේබල් එකක් මේකට ඇප්ලයි කරනවා නම් ෂෝට්කට් එක තමයි Ctrl+T. ඊට පස්සේ මේ වගේ චූඩි ඩයලොග් බොක්ස් එකක් අපිට පේ වෙනවා. ඒකේ අහනවා මෙතන රේන්ජ් එක ඔටෝමැටිකලි අරන් දෙනවා අපි සිලෙක්ට් කරපු නිසා. ඊට පස්සේ කියනවා මෙතන ටික් එකක් කරලා දෙනවා my table has headers. ඔව් දැනට මගේ headers තියෙනවනේ name gross salary rate deduction pay කියලා. එහෙනම් මම ඒක ඕකේ කරනවා. දැකද සිස්ටම් එක ලස්සනට එක ටේබල් එකක් විදිහට අපිට ප්‍රසන්ට් කරන්න පුළුවන් විදිහට මේක ටේබල් එකක් හදා ගන්නවා සිස්ටම් එකේ. ඊට පස්සේ අපි මෙතන බලමු රේට් දැන් මොකද්ද වෙනස කියන දැන් අපි මේක ටයිප් මෙතන ෆන්ක්ෂන් එක ටයිප් කරලා අපි drag and drop කරනවා ඊට පස්සේ ඊළඟට එහෙම කරන්න ඕන. මෙතන බලමු මොකද්ද වෙනස කියලා. මෙතනටත් අපි මේ අපි එකපාරක් ෆන්ක්ෂන් එක ටයිප් කරමු නිසා ආයෙ මේක ෆන්ක්ෂන් එක ටයිප් කරන්න ඕනේ නැහැ. ඒක නිසා මම කොපි කරලා නැහැ. මම මෙතන ගිහිල්ලා මේ රේට් කියන එතන ගිහිල්ලා මම මේ ෆන්ක්ෂන් එක මෙතනින් කොපි කර ගන්නවා. කොපි කරලා බලමු එතන රේට් කියන එක මම පේස්ට් කරනවා. බලමු මොකද වෙන්නේ කියලා රේට් කියන එක පේස්ට් කරනවා. මම දැක්කද ඔටෝමැටිකලි මම මේ උඩ සෙල් එකේ විතරයි මම කරේ. ඒ කියන පුද්ගලයා විතරයි මම එන්ටර් කරේ. ෆන්ක්ෂන් එකේ ආ ඔටෝමැටිකලිම ඉතුරු හැමෝටම ගත්තා. වතන මේක පහට 100ක් කියන එක වෙන one time මෙයා මේක ඇප්ලයි කරගන්න ෆන්ක්ෂන් එක. ඒක තමයි මේ ටේබල් එකක් විදිහට data arrange කරගන්න එකේ වාසිය තියෙන්නේ. බලමු ඩිඩක්ෂන් එක කොහොමද කියලා. ඩිඩක්ෂන් එකෙත් මම මෙතන ගිහිල්ලා යාගේ ෆන්ක්ෂන් එක කොපි කරගන්නවා. එකපාරක් අපි ටයිප් කරමු නිසා. මෙතන ගිහිල්ලා පේස්ට් කරන ෆන්ක්ෂන් එක දැක්කද ඔටෝමැටිකලි මෙයා රෝස් කීයක් තිබුණත් ඒක ඔටෝමැටිකලි ඇප්ලයි කරගන්නවා. බලමු pay tax එක. pay tax එකත් මම ෆන්ක්ෂන් එක කොපි කරලා ගන්නවා. මෙතන පේස්ට් කරාම එයා one time ගන්නවා. ඇඩ් වෙන හැම රෝ එකකටම. මිනිකල් මෙතන දැන් තව එකක් දාලා බලමු අපි A B C D F G කියන පුද්ගලෙක් තව එක්කෙනෙක් එනවා. එයාට එනවා දැක්කද ඔටෝමැටිකලි මෙයා ඉතුරු ටික ෆිල් කරගත්තා. අපි තව එම්ප්ලොයි කෙනෙක් ඇඩ් කරනකොට අපි යාගේ සැලරි එක නිකන් ටයිප් කරලා බලමු 75000 කියලා. 75,000 ටයිප් කරා. එයාට උඩ මෙතන ගත්ත 0 කියන එක. එයාට ඩිඩක්ෂන් එකක් නැහැ. pay tax එකකුත් නැහැ. අන්න එක තමයි ටේබල් එකක වැඩ කරනකොට තියෙන එකම වාසිය අපට. කාලය ගොඩක් ඉතුරු කරන්න පුළුවන්. drag drop කරගෙන ඉන්න ඕනේ නැහැ. එකපාරින්ම වැඩ ඉවර කරන්න පුළුවන්. right මේක ඊට පස්සේ මේ if කියන එක අපි දැන් if ගොඩක් use කරන්න මෙතන. if මුලින් මුල් රේන්ජ් එක දුන්නා ඊට පස්සේ ඊළඟ එක දෙනවා if ගොඩක් use කරනවනේ මේක තියෙන 2016 සහ ඊට පස්සේ data version ආපු Microsoft Office package වල ඒක තමයි ifs කියලා ෆන්ක්ෂන් එකක්. ඒකේ අපිට පුළුවන් මේ ටයිප් කරපු දෙයම මෙතන මේ if එක නැතුව එන හැම අපි හැම කියන්නේ ඒ කන්ඩිෂන් එක false වුණොත් මොකද කරන්න කියන if එකක් අපි ඇඩ් කරන්නේ. ඒ if එක ඇඩ් කරන්නේ නැතුව අපිට පුළුවන් දිගටම ඒ කන්ඩිෂන් එක දීලා ඒකට දාලා රිසල්ට් එක දාගෙන යන්න අපිට Microsoft company conditions දීලා තියෙන 127ක් වෙනකන් අපිට යන්න පුළුවන්. if 127ක්. ඒ කියන්නේ condition 127ක් වෙනකන්
යන්න පුළුවන්. අපිට මෙතන නම් තියෙන සාමාන්‍යයෙන් 7ක් වගේනේ තියෙන්නේ. රෑ 7ක් වගේ තමයි තියෙන්නේ. ඒ වගේ 127ක් වෙනකම් යන්න පුළුවන් මේ ifs කියන ෆන්ක්ෂන් එකේ කන්ඩිෂන්. රයිට්, මම හිතනවා මොන හරි දෙයක් ගත්තා කියලා සහ අපිට ඉන්ටරෙස්ටිං එකක් තියෙනවා ඕගලන්ට මේකේ මේ Excel එක මම හදපු Excel එක කාට හරි ඕන නම් මම link එක දාන්නම් description එකේ. නැත්නම් මම link එක දාන්නම් මම Facebook page එකේ. ඒකට message එකක් දාන්න මට මේ හදපු document එක එවන්න කියලා මම එවන්නයි. හරි, හැමෝටම සුබ දවසක්.